Hi guys, welcome back to my YouTube channel SL Fathima's Lifestyle. ඔන්න ඉතින් ඔයාලා ගොඩාක්ම ආස කරන ඉෆ්තාර් vlog එකක් තමයි අදත් ගෙනල්ලා තියෙන්නේ. නෝම්බි අල්ලලා නිදාගත්තට පස්සේ උදේ නැගිටලා එතන ඉඳලා තමයි vlog එක continue වෙන්නේ. ඉතින් හස්බන්ඩ් වැඩට ගියාට පස්සේ මම ආයෙ ටිකක් බබත් එක්ක නිදාගත්තා. හාන්සි වෙලා හිටියා බබා නැගිටිනකන්. මේ දවස්වල රස්න නිසා හෝල් එකේ තමයි අපි මෙට්‍රස් එක දාලා නිදාගෙන ඉන්නේ. ඔන්න අපි පැටිය නැගිට්ටා. නැගිටලා ඉතින් ඈත් එක්ක කතා කර කර කෝලම් කර කර ටිකක් වෙලා ඉතින් මෙට්‍රස් එකට වෙලාම ඉන්නවා. Sun uncle here. Say baba. Moon uncle මොකද කරන්නේ? Hop little bunny, hop hop hop, hop little bunny. Hop hop, hop little bunny, hop and Pika. May baba, sing a song, darling. Sing a song. I love you too. Thank you. Welcome. ඉතින් ඔය විදිහට ටික වෙලාවක් ඉතින් එයාත් එක්ක කොහොමත් හැමදාම සෙල්ලම් කරනවා. එයාත් එක්ක කතා කරනවා, සින්දු කියනවා. ඉතින් එයා දන්න දේවල් එකේ වචන එහෙම කියද්දී එයාට සපෝට් කරලා එයාත් එක්ක කතා කරනවා. උදේට පැය භාගයක් විතර කොහොමත් මෙහෙම තමයි ගත වෙන්නේ. ඉතින් ඊට පස්සේ තමයි එළියට අරන් ගිහිල්ලා එයාට කෑම හැම කවලා ඒ දේවල් හැම දෙයක්ම කරන්නේ. අපේ මේහුල් බබාගේ මාෂාල්ලා කියලා ඔක්කොම හොඳයි කියන දේ අහනවා. මොන හරි කරන්න එපා කිව්වොත් ඒක කරන්න නැති වෙන හැම දෙයක්ම එහෙමයි. ඒනට කන එකේ විතරයි යට මාරම අමාරු කවන්නම බෑ. ඉතින් මොනවා කරන්නද කොහොමද කවන්න එපා ටිකක් හරි කන්නේ මම ටිකයි කන්නේ. ඉතින් ඒක හරි කවනවා උදේට දවල්ට වේලවල් ටික. ඒ අතරේ අපේ අම්මා මේ දවස්වල මාර්ම බිසි. මොකද ඇඳුම් එහෙම මහන්න වෙලා තියෙනවා. සිංහල අවුරුද්දටයි මුස්ලිම් අවුරුදු දෙකම එකටම වෙන නිසා ගොඩක් බිසි වෙලා ඉන්නේ මේ දවස්වල. අම්මා පාන්දර වෙනවා නිදා ගන්නත්. කිව්වට අහන්නේ නැහැ. ඕඩර්ස් එහෙම ගන්න එපා කියලා යාට නිකන් ඉන්නම බෑ. ඒ නිසා ඉතින් ඇඳුම් මහනවා. දැන් මම ඉෆ්තාර් එකට ලෑස්ති කරන්න යන්නේ බබා නිදි අතරේ. ඒ කියන්නේ හවස් වෙලා දැන් වෙලාව 3 විතර ඇති. ඉතින් බබා ටිකක් නිදාගත්තා. ඒ අතරේ මම දැන් ඔක්කොම ටික ලෑස්ති කරගන්න යන්නේ. අද ඔක්කොම වෙජිටේරියන් කෑම. අද මීට් මොනවත්ම නැහැ. ඉතින් වෙජිටේරියන් එකෙන් කොහොමද මම ඉෆ්තාර් එක ලෑස්ති කරගත්තේ කියලා තමයි මේකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම මම අල ටිකක් මේ විදිහට තම්බ ගන්නවා. මම දැන් මුලින්ම හදාගන්න යන්නේ පොටේටෝ රෝල් සමෝසා. මේකට ආලු රෝල් සමෝසා කියලාත් කියනවා. ඒ කියන්නේ හින්දි වලින් ආලු කියන්නේ අලවලටනේ. ඉතින් ඒක ගොඩක් රසයි. try කරලා බලන්න ඔයාලත්. මුලින්ම මම ඒකට අවශ්‍ය අල ටික තම්බ ගන්නවා. අද බීම එකට හදාගන්න යන්නේ ජම්බෝල වලින් මම නිකන් බීම එකක්. ඉතින් අද මිල්ක් වලින් මොනවත් හදන්න හිතුවේ නෑ. මේක හොඳයි කියලා හිතුවා. ඒකට මුලින්ම මේ විදිහට ජම්බෝලේ කපා ගන්නවා. මේක මුලින්ම පොතු ඇරලා වලට කපා ගන්නත් පුළුවන්. මේ විදිහට පොතු ඇර ගන්න ලේසි නිසා මම මේ විදිහටම කපා ගත්තා. මේකට දැන් මේ ජම්බෝල ගෙඩි අරන් ඉවල ගොඩාක් දවස් වෙනවා. මේ දවස් ටිකේ මිල්ක් ෂේක් ඒවමයි හැදුවේ. ඒ නිසා මේ ජම්බෝල ගෙඩි ටිකක් ෆ්‍රෙෂ් ගතිය නැති වෙලා. ඉතින් ඒ නිසා අද හදමු කියලා තමයි අයිඩියා එකකින් මේක ගන්නෙ. මේක ඇත්තටම දෙහි වීම වගේ තමයි. හොඳයි බොන්න පුළුවන්. රසයි. ඉතින් try කරලා බලන්න ජම්බෝල තියෙන කට්ටියත්. ඔයාලා try කරලා ඇති මේ විදිහටත්. මුලින්ම මේ විදිහට පොත් අයින් කර ගන්නවා. සාමාන්‍යයෙන් දෙහි වීම හදන විදිහටම මම මේක හදලා ගත්තේ. මේ දවස්වල රෑ වෙනකන් බෑන්ඩ් එහෙම මහන්න නිසා අත එහෙම කැපිලා තියෙන්නේ. ඒවා ලෙහෙන්ඩ ඒ දේවල් තියෙනවනේ. ඉතින් ඒකට කටු ගහන්න එහෙම තියෙන නිසා අත කැපිලා තියෙන්නේ. ඉතින් ජම්බෝල එක වදිද්දි දනවා හොඳටම. ඉතින් අද හස්බන්ඩ්ුත් වෙනවා කිව්වා නෝම්බි අරින්න. ඒ නිසා ටිකක් කොහොමත්ම හදනවා මම. මොකද කඩෙන් කොහොමත් ගන්නෙ නැහැ. ගොඩක් අය එහෙම කඩවල් වලින් ගන්නවා නෝම්බි තිබ්බහම මේ මහන්සි කියලා. ඒ වුණාට මට නිකන් එදි තමයි මහන්සි. නෝම්බි ඇල්ලලා මේ විදිහට වැඩ කරද්දී අපිට වෙලාව යනවා තේරෙන්නේ නැහැ නේ. ඒ වෙලාවට අපිට නෝම්බි අමාරුවක් නැහැ. ඉතින් ඒ නිසා මම කොහොමත් කඩේ මොන හරි ගත්තත් මොනවා හරි හදන්න තමයි මම try කරන්නේ. නිකන් මේදි වෙලාව යන්නෙම නෑ වගේ. ඉතින් මුලින්ම මේ විදිහට කැලි ටික ඔක්කොම මේ විදිහට කඩවලා මම අපේ ජූස් එක හදාගන්න බීම එක හදාගන්න බෝල් එකකට ටිකක් දාගත්තා. මොකද ඒක බ්ලෙන්ඩර් කරන්න නැතුව තියාගන්න. ඒ වගේම දව බෝල් එකකට මම මේ විදිහට ඔක්කොම ටික
ඇට ටික අයින් කරලා මේ විදිහට ගලව ගන්නවා. මේක හොඳට blend කරලා ගන්න තමයි මම යන්නේ. මේක දෙහි වගේ නෙමෙයි ටිකක් ඝනකම්. ඒ කියන්නේ හොඳට අර ජූසි ගතියට එන්නේ නැහැ අතින් අපි මිරික හප්පුවාම. ඒ නිසා මේක blend කරලා ගත්තොත් හොඳයි කියලා මට හිතුණා. ඉතින් ඒ නිසා blend කරලා ගන්න ඕනේ. මේක ඇට ටික ඔක්කොම අයින් කර ගන්න ඕනේ. මොකද පිටතරහක්ෙම එන්න පුළුවන්. ප්‍රෙෂර් කුකර් එකේ මම විසිල් දෙකකට තමයි අලේක තඹ ගන්නෙ. ඒකත් තම්බිලා තියෙන දැන් ඒකත් ඕෆ් කර ගන්නවා. ඔක්කොටම කලින් ඩ්‍රින්ක් එක හදලා ෆ්‍රිජ් එකට දාගත්තොත් ඒක කූල් වෙන දාගත්තොත් හරිම ලේසි. ඉතින් මුලින්ම මම මොනවා හදන්නත් කලින් ඩ්‍රින්ක් එක ජූස් එක මොනවා හරි හදන එකක් මුලින්ම හදලා ෆ්‍රිජ් එකට දාගන්නවා. දැන් බ්ලෙන්ඩර් කප් එකට මේ විදිහට ජම්බෝල ටික එකතු කරගන්නවා. මේකට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට සීනි එකතු කරගන්න මේ වෙලාවෙදිම. සීනි ඒ වගේම ලුණු ටිකකුත් එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් දෙහි බීම හදාගන්නේ ඒක අතින් අපි මෙරිකලා හදාගන්නේ. ඒ වගේ මේකට බ්ලෙන්ඩ් එක ඔක්කොම එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න තමයි තියෙන්නේ. මම කෝප් එකට අයිස් කැට වෙන්න මේ විදිහට වතුර දාලා තිබ්බා. ඉතින් ටිකයි කැට වෙලා තිබ්බේ. ඒකත් දාලම මේ විදිහට හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. මේක ටිකක් පෙරලා දාගත්තත් හොඳයි. කෑලි හැපෙන්න වගේ ඕනේ නම් මේ විදිහට දාගන්නත් පුළුවන්. සීනි අඩුවෙන් ඕන නම් අඩුවෙන් එකතු කරගන්න. ඊට පස්සේ හොඳට මේක හොඳට ටිකක් වතුර එකතු කරලා බ්ලෙන්ඩ් කරගෙන වතුර ටිකක් වැඩියෙන් එකතු කරලා මේ විදිහට මික්ස් කරගන්න. තව මේ වෙලාවේදී ඔයාලට සීනි එකතු කරගන්නත් පුළුවන්. ඒ වුණාට මිල්ක් ෂේක් එකක් ෆලූඩා එකක් ඒ වගේ බොනවා වගේ නෙමෙයි නෝම්බි අරිද්දී. ඉතින් දෙහි බීම හිම ඇත්තටම මං ආස නැහැ. සමන අම්මලා එහෙම බොනවා. ඒනට මම ගොඩක් ආස නැහැ. ෆලූඩා එහෙම තිබ්බ ටිකක් වැඩියෙන් පෙවෙනවා. වතුර තිබ්බහටත් එක්ක. දැන් මම හදාගන්න යන්නේ samosa sheets. ඒ කියන්නේ samosa ටික. ඒකට මම පාන් පිටි එකතු කරගන්නවා හුඬු දෙකක් විතර. මම මේක මිෂරින් කප්ස් වලින් නෙමෙයි එකතු කරගත්තේ. සාමාන්‍යයෙන් හිතලා තමයි එකතු කරගත්තේ. මම දැන් මේකට එකතු කරගත්තේ ගී මේස් හැඳි දෙකක්. මං ගාව බටර් නැති නිසා තමයි ගී එකතු කරගත්තේ. ඔයාලට තියෙනවා නම් බටර් තමයි එකතු කරගන්න ඕනේ. නැත්නම් බටර් නැත්නම් ඔයාලට ඔයිල් එකතු කරගන්නත් පුළුවන්. මේ ඔප්ෂන් තුනම ඔයාලට ගන්න පුළුවන්. දැන් මේ විදිහට බටර් එකතු කරලා හොඳට මේ පිටිත් එක්ක හොඳට මේ විදිහට වතුර එකතු කරගන්න නැතුව හොඳට අනා ගන්න. නිකන් අල්ලද්දි නිකන් ගැලවිලා වගේ යන්න ඕනේ. කියන්නේ නිකන් පිටි වගේ නෙමෙයි තෙල් එක්ක එකතු වෙලා වෙනම ඔයාලට ගතියක් තේරෙනවා අතින් අල්ලද්දී. ඊට පස්සේ වතුර එකතු කරලා ඔයාලට මේක ඩෝ එකක් වෙන විදිහට මේ විදිහට අනා ගන්න පුළුවන්. මේකට ලුණුත් එකතු කරගන්න මට කියන්න අමතක වුණා. මේකේ වතුර ගොඩාක් එකතු කරලා රොටියට වගේ හදාගන්න එපා. ඩෝ එක නිකන් රොටි පදමට වගේ හදාගන්න. දැන් අපේ අර ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අලවල පොතු ටිකක් මේ විදිහට අයින් කරගන්නවා. මේ ඩෝ එක අනලා විනාඩි 5ක් විතර ටිකක් හොඳට සොෆ්ට් වෙන්න තියන්න ඕනේ. දැන් අල ටික ලෑස්ති කරගත්තට පස්සේ මම දැන් අනියන් පකෝඩා හදන්න ඉන්නවා. ඒකට අවශ්‍ය ලුණු ටිකයි ඒ වගේම අපේ සමෝසා එකට අවශ්‍ය ලුණු ටිකයි ඔක්කොම ටික කපා ගන්න යන්නේ. ලුණු අම්මිරිස් හැම දෙයක්ම මුලින්ම මම ලුණු ගෙඩි 3ක් විතර අරගත්තා. මයි හස්බන්ඩ්ුයි අම්මයි විතරයි ඉන්නේ. ඉඳලා ගොඩාක් ඕනේ නැහැ. ඉතින් මේ ටික තමයි එකතු කරගත්තේ අනියන් පකෝඩා එකටයි ඒ වගේම සමෝසා එකටයි. අනියන් පකෝඩා එකට කපා ගද්දි හොඳට මේ විදිහට හීනියටම කපා ගන්න ඕනේ. පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. මම මේ කපා ගන්න අපේ සමෝසා එකට. ඒකට පොඩි පොඩි කෑලි වලට අනියන් ඒ වගේම අමු මිරිස් ඒ වගේම කරපිංචත් එකතු කර ගන්න ඕනේ. ඒ තුනම පොඩි පොඩි කෑලි වලට පුළුවන් තරම් පොඩි කෑලි වලට කපා ගන්න ඕනේ. ඒත් එක්ක මම පකෝඩා එකට අවශ්‍ය මේ විදිහට ලුණු ටිකත් කපා ගන්නවා. හොඳට මේ විදිහට දික් අතරම කපා ගන්න. මේක පොඩි පොඩි කෑලි වලට කපා ගන්න එපා. ඒ වෙලාවට තමයි අනියන් පකෝඩා එක හොඳට අපිට බැද ගන්න පුළුවන් ලස්සනට. මේ සමෝසා එකට හදන කීමා එක සාමාන්‍යයෙන් සමෝසා වලට හදන කීමා එක වගේ නෙමෙයි. මේක අපේ සමෝසා එකට ගා ගන්න ඕනේ. ඒ නිසා මේ හැම දෙයක්ම පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. ඉදිරියට වලට තේරෙයි මම මොනවද කිව්වේ කියලා. ඉතින් මුලින්ම හොඳට ආල ටික මේ විදිහට හොඳට චොප් කර ගන්න ඕනේ. කියන්නේ හොඳට පේස්ට් එකක් වගේ ගා ගන්න පුළුවන් තරමටම මේක හොඳට චොප් කර ගන්න ඕනේ. මේකට මම එකතු කරගෙන තියෙනවා ලුණු, අමු මිරිස්, කරපිංච. මේ තුන අනිවාර්යෙන් එකතු කර ගන්න. කරපිංච අනිවාර්යයි. ඒ වගේම දැන් එකතු කරගන්නේ ලුණු, කෑලි මිරිස් 3-5 කුඩු සාමාන්‍යයෙන් හැඳි කාලක් විතර පොඩ්ඩක් එකතු කරගන්නවා. කහකුඩු ටිකත් එකතු කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් කෑලි මිරිස් වලටගේ සැර අණු එකතු කරගන්න. දැන් ඒක පැත්තකින් තියාගන්නවා. ඊළඟට මම හදාගන්න යන්නේ අනියන් පකෝඩා එක. ඒකට ලුණු ටික මේ විදිහට හොඳට අතින් චොප් කරගන්න ඕනේ. වෙන් වගේ ලේස් විදිහට එන්න මේ විදිහට හොඳට අතින් පොඩි කරගන්න ඕනේ. ඒ වෙලාවට අපිට පකෝඩා එක ලස්සනට හදාගන්න පුළුවන්. දැන් මේකට chili powder
ඒ වගේම අවශ්‍ය පමණ ලුණු එකතු කරගන්නවා. ගම්මිරිස් කුඩු එකතු කරගන්නවා. මම මේකට garlic powder ටිකක් එකතු කරගන්නවා. මේක optional. ඔයාලා ගාව තියෙනවා නම් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තව රස ටිකක් වැඩි කරගන්න ඕන නම් soya sauce නැත්නම් chicken cube කෑල්ලක් වගේ ඒ වගේ එකතු කරගන්න පුළුවන්. දැන් මේකට කඩල පිටි කෝප්ප භාගයක් විතර ඒ වගේම corn flour මේස හැඳි දෙකකුත් එකතු කරලා මේ විදිහට හොඳට අනා ගන්න ඕනේ. මේකට වතුර එකතු කරගන්න එපා. ලුණු කපලා මේ විදිහට එළියෙන් තිබ්බහම එකකින් වතුර පිට වෙනවා. ඉතින් ඒක ඇති අපිට ඩෝ එක අනා ගන්න. ඒකත් අනලා පැත්තකින් තියා ගන්නවා. දැන් අපේ සමෝසා ටික හදා ගන්න යන්නේ. ඒකට මේ විදිහට මම කොටස් 3කට බෙදාගත්ත පැටි ඒ කියන්නේ ඩෝ එක. ඒ වගේම අල කරි එකත් කොටස් 3කට මම බෙදා ගන්නවා. දැන් මේක හොඳට රවුන්ඩ් ෂේප් එකට හොඳට මේක ස්ප්‍රෙඩ් කර ගන්න ඕනේ. මේක ඇත්තටම අනිවාර්යෙන් මේකට සූදුරු එකතු කර ගන්න ඕනේ. ඒ වෙලාවට තමයි මේක ගොඩක් රසට හදා ගන්න පුළුවන් වෙන්නේ. මේක ගොඩාක් වතුර ගතියට අනා ගන්න එපා. එහෙම කරගත්තොත් අපිට මේක හොඳට ස්ප්‍රෙඩ් කරගන්න අමාරු වෙනවා. සාමාන්‍යයෙන් තුනී වෙන්නම හොඳට මේක තවර ගන්න. දැන් මේ විදිහට තවරගෙන මැදින් මේ වගේ පොඩි කප් එකක් තියාගන්න නැත්නම් මූඩියක් හරි තියාගන්න. ඒක තියාගෙන මේ දැන් වටේටම මේ අල කරි එක අපේ කීම එක මේ විදිහට හොඳට ගා ගන්න ඕනේ. මැද ගෑවෙන්නේ නැති වෙන්න තියෙන තමයි අපි කප් එකක් මගින් මේක වහගෙන තියෙන්නේ. දැන් මේ විදිහට හොඳට ගාගත්තට පස්සේ මැද වැදෙන්නේ නැති වෙන්න හොඳට මේ විදිහට ගා ගන්න. දැන් මේක මේ විදිහට පීට්සා කපා ගන්නවා වගේ රවුන්ඩ් කෑලි කීයටද 4ක 6කට වගේ මම හිතන්නේ 6කටද 8කටද මම කපා ගන්නෙ මේ විදිහට කපා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් පීට්සා කපා ගන්නවා වගේ මේ විදිහට කපා ගන්න ඕනේ. මැද අපේ කීම එක වදින්න නැතුව බලා ගන්න. මේක try කරලා බලන්න ගොඩක් රසයි. vegetarian අයට ගොඩක් හොඳයි මේක. දැන් මේ විදිහට කපා ගත්තට පස්සේ අපි හොඳට මේ විදිහට රෝල් කරගන්න තමයි තියෙන්නේ. හරිම ලේසි හදාගන්න. අපි අර කීම එක වැදෙන්නේ නැතුව තිබ්බ කෑල්ල මේ විදිහට අපි අලව ගන්න ඕනේ මේකට. ඔයාලට පුළුවන් නම් වතුර ටිකක් ගාලා අලව ගන්නත් පුළුවන්. නැත්නම් නිකම්ම ඇදලා අලව ගන්නත් පුළුවන්. ඉතින් ඔක්කොම ටික මේ විදිහට shape එකට මම හදා ගන්නවා. සාමාන්‍යයෙන් කිඹුල් බනිස් පොඩි ඒවා වගේ තමයි මේක තියෙන්නේ. ඉතින් හදා ගන්නත් හරිම ලේසි. මේක ගැලවිලා යන්නෙත් නැහැ බදිද්දි හැම. මොකද කීම එක ඇතුලේ තියෙන නිසා හොඳට ඇලිලා තියෙන්නේ. අන්තිම කොටස හොඳට අලව ගන්න ඕනේ සාමාන්‍යයෙන්. දැන් වෙලාව 5:45යි. ඉතින් ගොඩක් පරක් වෙලා තියෙන්නේ. දැන් බෙද ගන්න යන්නේ ඉක්මනින් ඔක්කොම ටික. පකෝඩා එකත් බෙද ගන්න ඕනේ. ඒ වගේම අපේ සමෝසා ටිකත් බෙද ගන්න ඕනේ. මම බෙදලා දාගන්න ටිෂුස් ටිකක් දාලා මේ කූඩේට මේ විදිහට දාගත්තා. දැන් ඉක්මනට බෙදලා ගන්න ඕනේ. මම පොල් තෙල් තමයි එකතු කරගත්තේ. මුලින්ම තාච්චියට පොල් තෙල් එකතු කරලා ඒක හීට් වුණාට පස්සේ අපේ සමෝසා ටික රෝල් සමෝසා ටික මේ විදිහට එකින් එක එකතු කරලා බෙද ගන්න ඕනේ. අඩු ගින්දරින් තමයි මේක බෙද ගන්න ඕනේ. එහෙම බෙදගත්තොත් තමයි අපිට හොඳට ක්‍රිස්පියට මේක හදා ගන්න පුළුවන්. ඉක්මනින්ම බෙදලා ගත්තොත් ඇතුලේ එහෙම හොඳට තැම්බෙන්නේ නැහැ, බැදෙන්නේ නැහැ. ඒ නිසා අඩු ගින්දරෙන් හිමීට බෙද ගන්න golden brown color එක එනකන්. සාමාන්‍යයෙන් dark golden brown color එකක් එනකන් මේක බෙදගත්තොත් රසයි. මට ගොඩක් පරක් වෙලා තියෙන නිසා ඉක්මනින්ම මම බෙදලා ගත්ත color එක ගොඩක් වෙලා තියන්න දුන්නේ නැහැ මම. ඒ මදිවට මගේ ෆෝන් එකේ charge උත් අඩු වෙලා ඉතින් charge එකට ගහනවා අවිල්ල හදනවා. ඒ විදිහට තමයි මම වැඩ ටික කරගත්තේ. ඒ නිසා හරියටම වීඩියෝස් ටික ඔක්කොම මම බදන ඒවා හරියටම අරගත්තේ නැහැ. සාමාන්‍යයෙන් අවශ්‍ය ප්‍රමාණයට අරගත්තා. හරියට පැහැදිලිව අරගත්තද නැද්ද දන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ විදිහට තමයි බද ගන්න ඕනේ. පේනවා ඇති රස්නේ මට මේක ක්‍රිස්පි ගොඩක් ක්‍රිස්පියට එනවා. ඉතින් අඩු ගින්දරින් බදගත්තොත් තමයි අනිවාර්යයෙන් මෙහෙම විදිහට එන්නේ. ඉතින් ඉක්මනින්ම බදලා ගන්න එපා. මේක බදින අතරේ මම මේක වලට අනියන් පකෝඩා එකත් බදින විදිහ පෙන්වන්න ඕන නිසා මැදදී මේක බදින්න ගත්තා. ඔක්කොම බදලා තමයි හරිනම් බද ගන්න ඕන වලට පෙන්වන්න ඕන නිසා ෆෝන් එකේ charge එකත් අඩු නිසා මේ විදිහට ඒකත් සාමාන්‍ය ගින්දරේ තියලා බද ගන්න ඕනේ. ඇත්තටම මේ අනියන් පකෝඩා එකත් මාරම රසයි. try කරලා බලන්න. මේකත් හොඳට ක්‍රිස්පි එකට එනවා අඩු ගින්දරෙන් බදගත්තා. ඒ කියන්නේ සාමාන්‍ය ගින්දරෙන් ටිකක් වෙලා කලර් එක change වෙනකම් බද ගන්න ඕනේ. ආයෙනම් ඉතින් අනියන් පකෝඩා කන්න වෙන්නේ ආයෙත් ලුණු වල ගණන් වැඩි වෙලා කියලා දාලා තිබ්බා. පකෝඩා ටිකත් මේ විදිහට මම වෙනම බෝල් එකකට දා ගන්නවා. අපේ බීම එකත් ලෑස්ති. දැන් හොඳටම කූල් වෙලා තියෙන්නේ. මේ ටිකත් ලෑස්ති. දැන් මම සේව් කරගන්න තමයි යන්නේ ඔක්කොම ටික. තව දෙයක් කියන්න ඕනේ. මේ පකෝඩා හැම බදගද්දී ඩීප් ෆ්‍රයි කරලා තමයි බදින්න ඕනේ.
නිකන් normal බැදගත්තත් මේකට තෙල් උරා ගන්නවා වැඩි. ඒ නිසා deep fry කරලම බැද ගන්න බලන්න. හස්බන්ඩ් නෝම්බි අරිනත් ඇවිල්ලා ඒත් මම තාම බදිනවා. ඉතින් තා පරක් වෙන නිසා මම තාච්ච දෙකකට ලිප් දෙකේම තියලා බැද ගන්න තමයි යන්නේ. ඉතින් ඔක්කොම ටික දැන් ලෑස්ති. මේ විදිහට තමයි ඔක්කොම ටික බැදගත්තේ. මම බදින අතරේ අම්මා ඔක්කොම ටික ලෑස්ති කළා. ඉතින් අපි මේහුලුත් ආව ඔන්න නෝම්බි අරින්න. කවුරු ඇරියත් නැතත් අපි මේහුල් නෝම්බි අරිනවා. කටේ දාගත්තත් නැතත් අතේ හරි තියාගෙන ඉන්නවා. දැන් නෝම්බි අරන ගමන් ඉන්නේ. අනිත් ළමයා නම් හරි ආසයින් ඉතින් බිස්කට් මේ වගේ කෑම එහෙම දුන්නොත් ඉක්මනට කටේ දා ගන්න බලන්නේ. අපේ මෙහුල් එහෙම නෙමෙයි බිස්කට් මොනවද ඒ අතට දුන්නත් එකපාරටම කටේ දා ගන්න. ගොඩාක් වෙලා අතේ තියාගෙන ඉඳලා තමයි එක කටක් දෙකක් විතර කන්නේ. පුදුම ළමයෙක් මටම පුදුමයි. ඇයි මෙහෙම කියලා ළමයි හරිම ආසෙන් ටොෆියක් දුන්නත් එයා එකපාරටම කටේ දාගන්නෙම නැහැ කවදාවත්. තියාගෙන බලලා ඒක නිකන් රෝල් කරලා සෙල්ලම් කරලා තමයි හිතුනොත් තමයි කන්නේ. ඉතින් දැන් නෝම්බි අරන ගමන් ඉන්නේ පේනව නේද? කෑවත් නැත්තත් එයා වැඩේ නම් කරනවා අදින දේවල් ඔක්කොම. හරි ඉතින් අපි මේ විදිහට තමයි නෝම්බි අරින්නේ අද දවසේ. ඉතින් ලස්සන vlog එකක් අරන් තියෙනවා. ඒක මට edit කරලා දානකම් හදිස්සි. පුළුවන් වුණොත් හෙට නැත්නම් අනිද්දා අනිවාර්යයෙන්ම දානවා. මොකද ඒක edit කරලා ඉවරයි. voice එක දෙන්න විතරයි තියෙන්නේ. මාරම හදිස්සි මට ඒක දාගන්න හරිම ලස්සනට ආවේ vlog එක. ඉතින් නෝම්බි මැරලි ඉවර වෙලා දැන් අපි වැඩ. ඉතින් රෑ වෙනකන් hair bands ටිකක් හදන්න තිබ්බා තව shop එකකට දෙන්න. ඉතින් ඒ ටික ඔක්කොම රෑ පාන්දර වෙනකන් my husband වැඩ. ඒ ටික ඔක්කොම කරලා ඉවර වෙලා තමයි අපි නිදාගත්තේ. ඉතින් මේ විදිහට තමයි මේ දවස ගත වුණේ. ඔයාලා මේ වීඩියෝ එකට ගොඩක් කැමති වෙයි කියලා මම හිතනවා. ඉක්මනින්ම අනිත් vlogs ටිකක් ගේන්නම්. අලුත් recipes එක ගිහින් එන්න හැමෝම පරිස්සමෙන් ඉන්න.